හිමිදිරීම හිතට වදින දේ ඔබේ දවසට ගොඩක් වැදගත්. ඉතින් හිත නිවන බණපදයකින් ඔබේ අලුත් දවස අරඹන්න. ජීවිතය කියා දෙන උදා දම්සර. සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, වෙනද වගේම අද දවසේදීත් මේ පින්වත් පිරිස මේ හිමිදුරු දෑසනම මේ සූදානම් වෙන්නේ බුදුරජාණන් වහන්සේ විසින් මහා කරුණාවෙන් දේශනා කොට වදාළ උතුම් ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරන්නට. ඉතින් අදත් මේ පින්වත් පිරිසට ඒ උතුම් සම්බුද්ධ දේශනාවක් ගැන සිහිපත් කරලා දෙන්න. හොඳට අහගෙන ඉන්න, නුවණින් කල්පනා කරන්න. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් තමයි අපිට අපේ ජීවිතයේ යථා ස්වභාවය පැහැදිලි කරලා කියලා දෙන්නේ. ඒ බුද්ධ දේශනාවේ පැහැදිලිව අපිට විශ්ව කරලා දෙනවා මේ කෙනෙක්ගේ ජීවිතයකට කර්මය කියන දේ කොහොමද බලපාන්නේ කියලා. එතකොට මේ කර්මය කියන වචනය ගත්තට පස්සේ ලෝකෙ බොහෝ දෙනෙක් ඒ පාවිච්චි කරන කර්මය. එතකොට මේක මහා කර්මයක් ඔය ආදී වශයෙන්. ඒ වචනේ බොහෝ විට පාවිච්චි කරන්නේ කරදර පීඩාවක් වෙනකොට. ඒතර කර්මය ගැන සාමාන්‍ය මිනිස්සුගේ කල්පනා වේ විදිහයි. බුදුරජාණන් වහන්සේට තමයි ඔකේ ඒ කර්මය පිළිබඳ පැහැදිලි පරිපූර්ණ අවබෝධයක් තිබුණේ. ඒතර උන්වහන්සේට ඥානයක් තිබුණා මේ කර්ම විපාක පිළිබඳව. කෙනෙකුගේ ජීවිතයක් තුළ ඒ කර්ම සකස් වෙන හැටි අතීත අනාගත වර්තමාන වශයෙන්. ඒ කියන්නේ අතීතී මොනහරි කර්මයක් කළා නම් යහපත් ඒවා ඒ කර්මයේ විපාක මේ ජීවිතවල අනාගතයේ යට ලැබෙන්නේ කොයි විදිහටද කියලා. ස්ථානේ වෙලාව ඒ කොයි විදිහටද ඒවා ලැබෙන්නේ කියලා දැක ගන්න පුළුවන් ඥානය. ඒ දස බල ඥානය. එතකොට ඒ අවබෝධය මත පිහිටලා මේ කර්මානුරූපව මේ කර්මයේ බලයට යටත් වෙලා සත්වයා මේ යන සසර ගමන ගැන පැහැදිලි කරලා දීලා උන්වහන්සේ දේශනා කරන මේ ධර්මයේ පිළිසරණ කරගෙන කර්මයට හිර වෙන්නේ නැතුව ඒ නිදහස් වූ යමා මහ නිවන කරා යන වැඩපිළිවෙලක් ගැන. එතකොට ඒක කියලා දෙන්නේ බුදුරජාණන් වහන්සේ විතරයි. ඉතින් අපිට ඒ කර්මය ගැන තේරුම් ගන්න තියෙන්නේ ඒ බුදුරජාණන් වහන්සේ කියලා දෙන බුද්ධ දේශනා ඇසුරින්. වෙන විදිහකට අපිට ඒක තේරුම් ගන්න, තර්ක කරලා තේරුම් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒ ඥානෙ තරම් පුළුල් නෑ අපිට. බුදුරජාණන් දේශනා කරන මේ කම්ම විසිය අචින්තිය කියලා. මේ කර්ම විසිය අචින්තනීයයි. ඒක සාමාන්‍ය මිනිස්සෙකුට විශේෂ වෙන ගෝචර වෙන
සීමාවේ තියෙන එකක් නෙවෙයි. ඊට එහා ගියපු දෙයක්. ඒක තේරුම් ගන්න පුළුවන් කෙනා තමයි බුදුරජාණන් වහන්සේ. එතකොට මේ බුදුරජාණන් වහන්සේ තමයි මේ විස්තර කියලා දෙන්නේ. ඉතින් අද මම මේ උදෑසන මේ පින්වත් පිරිසට සිහිපත් කරලා දෙන්න කල්පනා කළේ කර්ම විපාක අනුව කෙනෙක්ගේ ජීවිතයට කොයි වගේ බලපෑමක්ද ඇති වෙන්නේ. පින වේවා පව වේවා. ඒ ගැන යම් අදහසක් ගන්න පුළුවන් දේශනාවක තියෙන විස්තරයක්. මේකේ තියෙන්නේ සංයුත්ත නිකායේ අපුත්තක සූත්‍රය, ဒုတိ ය අපුත්තක සූත්‍රය. මේ විස්තරේ තියෙනවා දවසක් බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න කුසල රජුරු වෙනවා දහවල් වෙලාවක. ඉතින් කුසල රජුරුවන්ගෙන් බුදුරජාණන් වහන්සේ අහනවා මේ රජතුමනි කොහෙන්දලද මේ දහවල එන්නේ මේ මත්දහනේ. එතකොට බුදුරජාණන් වහන්සේට කුසල රජුරු කියා හිටිනවා ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මේ සවැත් නුවර හිටපු සිටුතුමා කලුරිය කළා. ඒ සිටුතුමාට දරුවෝ හිටියේ නෑ. ඉතින් ඒ රජුරු ඒ සිටුතුමාගේ ධනෙ රාජසන්තක කරලා භාණ්ඩාගාරයට යවල තමයි මම එන්නේ. ඒ කටයුතු. ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ ඒ සිටුතුමාට තිබුණා ලක්ෂ ගානක රත්තරන් සතසහස්සානං හිරඤ්ඤස්සේව කියනවා ලක්ෂයක් රත්තරන්. හිතන්න. එතකොට මහා ධනයක හිරපන් කියපු කෙනෙක්. ඒ රිදී ගැන කබර කතාවද කියලා. ඉතින් එහෙම හිටපු කෙනා මේ කියනවා තස්ස කූපන භන්තේ සෙට්ටිස්ස ගහපතිස්ස ඒව රූපෝ භත්ත භෝගවෝසි. කානාජකම් බුඤ්ජති බිලංග ජුතියන්. ඒවට මේ මිනිස්සයා කෑවේ අච්චර ධනයක් තිබිලත් කෑබීවේ නිවුරු හාලේ බතුයි කාඩි හොතුයි. ඒ කාලේ තිබුණු පහත්ම පෙළේ කෑමක්. නීරස කෑමක්. ඒ ගණයට තමයි වැටුනේ. ඊළඟට කියන ඒව රූප වත්ත භෝගව හෝසි සානං ධාරේති තිපක්ක වසන. මේ හන රෙදි වලින් වියපු ගොරෝසු රෙද්දක් තමයි ඇඳුම් කැඩුම් හැටියට පාවිච්චි කරලා තියෙන්නේ. ඒව රූප යාන භෝගව හෝසි ජජ්ජර රතකේන යාති පන්න චත්තකේන ධාරියමානේ නාති කියනවා කැඩුණු මහා දිරාපත්චි රතයක් තමයි මෙයාට තිබුණේ. හැබැයි මහා ධනස්කන්ධයක් තිබිච්ච දැන් කුසල රජුරණ ප්‍රශ්නයක් බලන්නනේ. මහා භවභෝග සම්පත්තතුව හිටපු කෙනෙක්. දැන් රජුරවන්ට මේ සිටුතුමා මැරුණට පස්සේ තමයි මේ සිද්ධි ඔක්කොම වැටහුනේ. කියන්නේ මෙච්චර ධනයක් තිබ්බ කෙනෙක් කියලා. ඉතින් කලින් මේ මිනිස්සයා ඉතින් කාලා බීලා නිවුඩු හාලේ බතුයි කාඩි හොදුයි කන එක දකින්න ඇති. ඊළඟට හන රෙදි පුරවන එක දකින්න ඇති. කැලිචි වාහනයකින් ඇති. හැබැයි මහා ධනයක් තිබ්බ කියලා දන්නේ නැතුව. ඒක දැනනකොට පුදුම හිතුනේ මෙච්චර ධන සම්පත් තිබිලත් මේ මිනිස්සයා මෙහෙම ජීවිතයක් ගත කළේ ඇයි? සාමාන්‍යයෙන් සාධාරණ ප්‍රශ්නයක් කෙනෙක්ගේ හිතකට හටගන්න. එතකොට බුදුරජාණන් වහන්සේ මේ කර්මයේ විපාකේ තේරුම් අරගෙන හිටින් දන්නවා පැහැදිලිව මේ විදිහේ ජීවිතය ලබන්න හේතුව මොකක්ද? බුදුරජාණන් දේශනා කරනවා භූත පුබ්බන්සු මහරජ සෙට්ටි ගහපති තගරසිකින් නා පච්චේක බුද්ධම් පිණ්ඩපාතේන පටිපාදීසි. දේත සමනස්ස පිණ්ඩන්ති වත්වා උට්ටායසන පක්කාමි. මේ රජතුමනි මේ තගරසිකී කියලා පසේ බුදුරජාණන් වහන්සේ නමක් වැඩ ඉඳි අතීතේ. ඉතින් ඒ කාලේ මේ සිටුවරයා මේ නුවරම සිටු කෙනෙක් වෙලා ගෘහපති කෙනෙක් වෙලා ඉන්දියා. එතකොට ඒ ගෘහපතිතුමා මේ තගරසිකී බුදුරජාණන් වහන්සේට පිණ්ඩපාතයක් පිළියෙල කළා. ගෙදර ඇත්තන්ට කිව්වා මේ ශ්‍රමණයන් වහන්සේට පිණ්ඩපාතයේ ටිකක් දෙන්න. ආහාර ටිකක් දෙන්න කියලා මෙයා ගියා. දත්වාච පන පච්චා විප්පටිසාරී හෝසි. දුන්නට පස්සේ මෙයාට හිතේ විපිලිසර භාවය දුකක් ඇති වෙනවා. මොකද්ද?
වරමේතම් පිණ්ඩපාතං දාසාවා කම්මකාරාවා බුඤ්ජෙයුන්ති කියනවා. මීට වැඩි වටිනවා මේක සේවකෙකුට කන්න දුන්නා මේ ආහාර ටික කියලා. හිතේ විපිලිසර භාවයක් නුරුස්නා ගතියක් ඇති වුණා. ඊළඟට කියන භාතුච්චපන ඒක පුත්තකං සාපතේ යස්ස කාරණා ජීවිත අවරූපේසි. තමන්ගේ සහෝදරයෙක් පුතාව ඝාතනය කළා භවභෝග සම්පත් ලබන්නට. දැන් මේ කියපු කරපු වැඩක් මේ අපුත්තක සිතානන් අතීතයේ මනුස්ස ලෝකයේ ගෘහපතියෙක් වෙලා ඉන්න කාලේ කරපු වැඩ දෙකක්. එකක් තමයි දානයක් දුන්නා පසේ බුදුරජාණන් වහන්සේ නමකට. අපි දානෙ දීලා විපිලිසර වුණා. මීට වැඩිය වටිනවා මේ කෑම එක මේ සේවකෙකුට දුන්නා නම් කියලා. ඊට පස්සේ කර්මයක් කළා මොකද්ද? ධනෙ සම්පත් ලබා ගන්න. තමන්ගේ සහෝදරයාගේ පුතාව ඝාතනය කළා. මේ තමයි කර්මය කරපු දේ. එතකොට මේ කරන වෙලාවේ ඒ කෙනා දන්නේ නැහැ මේක විපාකයක් සකස් වෙනවා කියලා. එතකොට ඒක විපාක එනකොට අපි තේරුම් ගන්නවා කොයි විදිහට එන්නේ කියලා. ඉතින් අපේ ජීවිතවලත් මේ අද ජීවිතේ ලැබිලා තියෙන අපිට මේ ස්වභාවයෙන් මේ කර්මයේ අතීතයේ කරපු කියපු දේවල් වලින් සකස් වෙච්ච එකක් මේ ජීවිතේ. ඒකේ බලපෑම මේ ජීවිතේ තියෙනවා. ඒකට ඒක තේරුම් අරගෙන නිවර්දි වෙන්න නිවර්දි මාර්ග තමන්ගේ ජීවිතේ ගන්න උත්සාහ කරන්න ඕනේ. දැන් බලන්න මේ සිටු කෙනාට වෙච්ච එක. ඒතර බුදුරජාණන් පැහැදිලි කරනවා. දැන් රජුරු ඇහුවේ මෙච්චර ධනයක් තිබුණ මිනිස්සයා මේ කන්නේ බොන්නේ නැතුව අඳින්න පල්ලින්නේ නැතුව මේ හිටියේ කොහොමද කියලා. හේතුව වෙයි. එතකොට බුදුරජාණන් දේශනා කරනවා යංකෝසෝ මහරජ සෙට්ටි ගහපති තගරස්සකින් පච්චේක සම්බුද්ධං පිණ්ඩපාතින පටිපාදේසි. කියන යම් විදිහකින් අර පස්සේ දුන දානයක් දුන්නා නෙම. ඉතින් ඒ හේතුවෙන් තස්ස කම්මස් විපාක නේ කර්මයේ විපාක හේතුවෙන් ඵලයේ හේතුවෙන් සත්තක්කත්තුන් සුගතින් සග්ගල් ලෝකං උපවජ්ජි. හත්වතාවක් ස්වර්ගයේ උපන්න දිව්‍ය ලෝක. තස්සේව කම්මස්ස විපාකාවශේෂේන ඉමිස්සා ඒව සාවත්තිය සත්තක්කත්තුන් සෙට්ටිත්තං කාරේ. ඒ කර්මයේ ඉතිරි විපාක හැටියට මේ සවැත් නුවර සිටු කෙනෙක් වෙලා සත්වතාවක් උපන්නා. ඔන්නේ අතීතයේ යම් කරපු කර්මයේ විපාකයක් හැටියට මේ ජීවිතේ ලැබු දේවල්. ඒ කර්මයේ විපාක හැටියට යාර සුගතිය උපදින්න ලැබුණු සත්වතාව මනුස්ස ලෝකෙත් උපදිනවා. ඒකට හේතුව තමයි කලින් දානයක් දුන්නේ පස්සේ බුදු කෙනෙකුට. දැන් බලන්න මේ කර්මයේ සකස් වෙලා නැහැ. දානයක් දෙනකොට ගොඩාක් දෙනෙකුට ඕක හිතෙන්නේ නැහැ. ඔය දේවල් දන්නේ. ඊට පස්සේ කියනවා බලන්න යංකෝසෝ මහරජ සෙට්ටි ගහපති දත්වා පච්චා විප්පටිසාරිය හොසි. පින්වත් රජතුමනි යම් වෙලාවක යම් විදිහකින් ඒ සිටුතුමාට දානෙ දීලා ඉවර වෙලා විපිලිසරණ භාවයක් ඇති වුණා. දැන් හිතේ ඇතිවෙච්ච කල්පනාව. සමහර බාහිර කිසි කෙනෙක් දන්නෙත් නැහැ. බලන්න මේ හිතෙන් පව කර්ම සකස් වෙන විදියට සිදුවෙන හැටි මේවා. එතකොට කියනවා ඒ හිතුවනේ විපිලිසරුණානේ කොහොමද වරමේතම් පිණ්ඩපාතං දාසාවා කම්මකාරාවා බුඤ්ජයුන්ති. මීට වඩා හොඳයි මේ කෑම ටික සේවකයෙකුට හරි දාසියෙකුට හරි දුන්නා නම් කියලා අර පසේ බුදුරජාණන් වහන්සේට දානයක් දීම ගැන අනුමෝදන් වුණේ නැහැ. මෙයාම තමයි දෙන්න කිව්වේ. හැබැයි ඒ කරාට පස්සේ අනුමෝදන් හිතේ විපිලිසර භාවයක් ඇති වුණා. දැන් සාමාන්‍ය මිනිස්සුෙකුට වෙන්න දෙයක්. තමයි බොහොම සතුටින් දානයක් පිළිල කරලා එහෙම ස්වාමීන් වහන්සේට දාන දෙනවා. ඊළඟට එහෙම නැත්තම් කෑම බීම ටිකක් හදලා යාළුවෙකුට මේ පාටි එකට හරි කොටගෙන දාන කෑම ටිකක් දෙනවා. ඉතින් සතුටින් කරනවා. හැබැයි දීලා ඉවරලා ඊට පස්සේ දාන පූජා කරලා පස්සේ ඒ කෑම දීලා ඉවරලා බොහෝ දිනකට වෙන දෙයක් තමයි මේ හිත අපහදින. අපරාධි මම දානයක් දුන්නේ. අපරාධි මේ විදිහට කෑම හදලා දුන්නේ. මීට වැඩිය හොඳයි කියලා මීට වැඩිය හොඳයි වෙන දෙයක් කියලා සී කරනවා. ඒ වගේ දෙයක් උනේ. දැන් ඒක බාහිර කිසි කෙනෙක් දන්නේ නැහැ. හැබැයි ඒ වෙනුවෙන් රැස් වෙච්ච කර්මය මොකද්ද? කියනවා තස්ස කම්මස් විපාකේ නාසුලාරාය භත්ත භෝගාය චිත්තං නමති.
කියනවා ඒ දානෙ දීලා විපිලිසර වෙච්ච එක විපාක හැටියට මොකද උනේ? ධන සම්පත් ලැබුණා. ලැබුණට හොඳට කාලා බීලා ඉන්න පින නෑ. හිතෙන්නේ නෑ. නාසුලාරාය වත්ත භෝගාය චිත්තං නවති. හොඳ ඇඳුමක් අරගෙන ඉන්න හිත නැමෙන්නේ අපරාධ කියලා. මොකටද මෙච්චර වියදම් කරන්නේ? බඩ පිරෙන බත් ටිකක් තිබ්බනම් ඇතිනේ. මේ විලි වහ ගන්න පොඩ්ඩක් මේ රෙදි කෑල්ල තිබ්බන ඇතිනේ. අපරාධ වියදම් කරන්නේ. කියලා මේ සල්ලි නැතුවනේ සල්ලි තිබිලා බලන්න හිතට එන හැටි කර්ම විපාකනේ. ඊළඟට නාසුලාරා යාන භෝගාය චිත්තං නමති. හොඳ වාහනයක් ගන්න හිත නැමෙන්නේ නෑ. නාසුලාරානම් පංචන්නං කාම ගුණානම් භෝගාය චිත්තං නමති. මේ උදාර වූ ප්‍රණීත වූ පංචකාමයන් අනුභවය කරන්න යාට හිතෙන්නේ නෑ කියලා. ඒ කියන්නේ සල්ලි භාගෙ තියෙනවා. හැබැයි හිතෙන්නේ නෑ. ඒ ඕන දෙකට වියදම් කරන හැකියාව. සමහර කාට වියදම් කරන හැකියාවක් නෑ. සල්ලි භාගෙ නෑ දුප්පත්. එතකොට එහෙම සල්ලි භාගෙ නැතුව තිබිලා ඒ දේවල් නොකරන එක මහ ලොකු දෙයක් නේ. පුදු වෙන්න කාර්යයක් නෙමෙයි. කොසල් රජුරන්ට මේක හේතුව උනේ ප්‍රශ්නයක් වුණේ මොකද මෙච්චර ධනයක් තිබ්බ මිනිස්සයා මොකද මෙහෙම ඉන්නේ කියලා. බලන්න එතකොට මේ හිත පහදවාගෙන කුසලයේ කිරීම නිසා දැන් දානයක් දෙන්න කියලා පසේ බුදුරයන් හදලා හැටි වුණා. පින ඉපැදුනා. ඒක විපාක හැටියට සත්වතාවක් දිව්‍ය ලෝකෙ උපන්නා. මනුස්ස ලෝකෙ උපන් කාලේ මහා ධනස්කන්ධයක් ඇතුව වාසය කරන්න අවස්ථාව ලැබුණා. එක දවසක් දුන්න දානය. බහන රැස්වෙච්ච කර්මය. රැස්වෙච්ච කර්ම විපාක හැටි. ඊළඟට කියනවා බලන්න මොකද වෙන්නේ? අර දීලා විපිලිසර වුණ පසුතැවුණනේ අපරාධි මම මේක දුන්නේ මේ ශ්‍රමණයන් වහන්සේට මේ කෑම ටික මේ වැඩ කරන කොල්ලියෙකුට හරි 16කට හරි දුන්නා නම් හොඳයි. අර දුන්න දේ ගැන හිතලා හිත පැහැදුන්නේ නැහැ. ඉතින් අපහැදීමක් අපරාධි දුන්න. මම අපිට වෙන්නේ නැද්ද ඔක? අපිට වෙන්න පුළුවන්. දැන් මම දැකලා බොහෝ කට්ටිය ඉන්න දානි දෙනවා. සතුටින් දෙනවා දීලා වෙලා අපරාධි මං එහෙම දානි දුන්නේ. දානි දුන්න එක ගැන තමන් ඒ කුසලයක් කරන්න ගත්ත මහන්සිය ගැන සතුටු වෙන්නේ නැහැ. මොකක් හරි අඩුවක් අල්ලගෙන ඒක හිතේ වැඩ කරලා ඒ කල්පනා බලවත් වෙලා අර වගේ දහසක් වෙන අපරාධි දානි දුන්නේ. දැන් ඒක නිසා මොකද වුනේ? අර හොඳට කෑමක් බීමක් කන්ට ලස්සන ඇඳුමක් පළඳින්න හොඳ වාහනයක් ගන්න මේ විදිහේ කාම සම්පත් අනුභව කරන්න හිත නැමෙන්නේ අපරාධ. බලන්න හේතුව අර කර්මයේ බලපෑම. කර්මයේ බලපෑම. ඒ කරන වෙලාවෙක හිතුවේ නෑ. එහෙම දෙයක් වෙයි කියලා විපාක සකස් වෙලා ඒක භුක්ති විඳිනවා කියලා දන්නේ නෑ. ඒ නොදන්නවා වුණාට ඒක ගාන්ට අවස්ථාව පරිසරය ආපුවෙන් පස්සේ හොඳ ඒවා නරක ඒවා විපාක දෙනවා. විපාක දෙනවා. දැන් මේ සිටුතුමාට ඒකුනේ බලන්න. ඊළඟට කියන මේ යංකෝසෝ මහරජ සෙට්ටි ගහපති භාතුච්චපන ඒක පුත්තකං සාපතේ යස්ස කාරණා ජීවිතං වූ රූපේසි. යම් විදියකින් ඒ තමන්ගේ සහෝදරයාගේ පුතාව ඝාතනය කළාද ධන සම්පත්තට ලෝභයෙන් ඒක ලබා ගන්නට. තස්ස කම්මස් විපාකේන බහූනි වස්සානි බහූනි වස්ස සතානි බහූනි වස්ස සහස්සානි බහූනි වස්ස සත සහස්සානි නිරේ පච්චිත්. ඒ මනුෂ්‍ය ඝාතනයක් කරපු විපාක හැටියට නොයේ අවුරුදු ලක්ෂ කෝටි ගාණක් නිරේ දුක් විඳා. ඊළඟට කියනවා තස්සේව කම්මස්ස විපාකාවශේෂේන ඉදං සත්තමං අපුත්තකං ගහපත් ඉදං සත්තමං අපුත්තකං සාපතයං රාජකෝ සම්පාවිසේති. කියනවා මේ ඒක විපාක නිසා මොකද මේ මනුස්ස ලෝකේ සත්වතාවක් මහා ධන සම්පත් උපන්නා දාන දුන විපාකයට. ඒ හැම වතාවකම දරුවෙක් හිටියේ නෑ. ඒ හැම වතාවකම තනි රාජසන්තක වුණා මෙයාගේ අවසානයේ.
ඊළඟට බලන්න ලස්සන කතාවක් කියනවා මෙතන. තස්සකෝපන මහරජ සෙට්ටිස්ස ගහපතිස්ස පුරාණංච පුඤ්ඤම් පරික්ඛීනං. ඉතින් කලින් යම් පිනක් කරාද ඒක දැන් ඉවරයි මේ සිටුවර. නවංච පුඤ්ඤං අනුපචිතං. ඒ වගේම තමයි අලුතෙන් පිනක් රැස් කළේ නෑ. අජ්ජපන මහරජ සෙට්ටි ගහපති මහා රෝරව නිරයේ පච්චතීති. රජතුමනි දැන් ඒ ගෘහපතිතුමා මහා රෞරව කියන නිරේ ඉපදිලා දුක් විඳිනවා. ඉතින් රජුරවන්ට මේක ආව විශ්වාස කරන්න බැරුණා. ඒවම් බත්තිසටි ගහපති මහා රෞරව නිරයන් උප්පන්නෝති. තාවනි භාගතුන් වහන්සේ ඇත්තට මේ මහා රෞරව නිරේ උපන්නේ මෙයා ගිහිල්ලා. ඒවං මහරජ සෙට්ටි ගහපති මහා රෞරවං නිරයන් උපපන්නෝති. ඒ ගෘහපතිතුමා ඒ සිටුතුමා දැන් රෞරව නිරේ තමයි ඉපදිලා ඉන්නේ. බලන්න මොකක්ද උනේ? බුදුරන් දේශනා කළේදී බලන්න පුරාණංච පුඤ්ඤම් පරික්ඛීනං. ප්‍රැස් කරගත්ත පින තිබුණාද ඒක ගෙවිලා ගියා. දැන් ගොඩාක් දෙනෙකුට ඒ යම්කිසි දේවල් ජීවිතේ ධන සම්පත්, භෞග සම්පත් ඒ දේවල් ලැබිලා තියෙනකොට මේක හැමදාම තී කියලා හිතෙන්නේ. හැමදාම තී කියලා හිතෙන්නේ. එහෙම හිතලා ඒ කාමභෝගී ජීවිතයේ මැත්තේම නැහි ඉන්නවා. ඒ පස්සෙම දුවනවා. පිනක් කරන්න හිතන්නේ නැහැ. ඉතින් ඒ යම්කිසි පිනකට විපාක කලින් ජීවිතක දුන්න දානයක විපාකෙට භෞතික සම්පත් ලැබෙනවා. හැබැයි එයා ඒක අනුභව කරමින් ඉන්නවා. ඒ ඉද්දදී ආය අලුතින් රැස් කරන්නේ නැත්තම් අර පින ගෙවිලා ඉවර වෙනවා. ඊතරයි වෙන්නේ. අලුතින් රැස් වෙන්නේ නැහැ. මොකද වෙන්නේ? ඒ පින ගෙවිලා ඉවර වෙනකොට විපාක දෙන්න පින නැහැ. ඊට පස්සේ අර අලුයට ගිනි වගේ ඊට පස්සේ ඇති වෙන කර්ම විපාක දුක පිණිස පවතින පාප විපාක දෙනවා. දැන් මේ සිටුතුමාට උනේ ඒක. සිටුතුමාට උනේ ඒක. දැන් රෞරව නිරේ ගිහිල්ලා උපදිලා ඉන්න. දැන් මම රෞරවේ නිරේ උපදින්න හේතුන කර්මයේ සමහර රැස් කර නැති අතීතේ ජීවිතේක. හැබැයි කර්මය සකස් වෙලා තිබුණා එතෙන්ට යන්න. මොකද විපාක දෙන්න පින නැහැ. පින ගෙවිලා ඉවරයි. පින ගෙවිලා ඉවර වෙච්ච නිසා විපාක දෙන්න විදියක් නැහැ. පිනක් නැහැ. අර පව තමයි විපාක දුන්නේ. දැන් බලන්න අපිට අතීතයේ අපි මොන දේවල් කරාද කියලා අපි දන්නේ නැහනේ. නේ? පිනුත් කරලා තියෙනවා. පව් නොකලා කියන්න බෑ. මේ ජීවිතේ කොයිතරම් වැරදි කරලා නැද්ද? ඒවල විපාක මොන විදිහට සකස් වෙලා තියෙනවද? තව අතීතයේ කරපු කර්ම විපාක හැටියට නිරේ ගිහිලා දුක් විඳින කොයිතරම් අවස්ථා අපේ ජීවිතය සම්බන්ධ වෙලා ඇද්ද? ප්‍රේත ලෝකේ උපදින්න, තිරිසන් ලෝකේ උපදින්නනේ. ඉතින් බලවත් වූ පිනක් විපාක දෙන්න සකස් වුනේ නැත්තම් එයාට ඊගාවට විපාක දෙන්න තියෙන්නේ අර රැස් කරගත්ත පාපී දේවල්. දැන් මේ සිටුතුමාට බලන්ට බුදුරජාණන් වහන්සේ ජීවමාන වැඩ ඉන්න කාලේ ඉඳපු කෙනෙක්. එතකොට ඒ සවැත් නුවරම. එතකොට රහතන් වහන්සේලා ධර්මයේ කියන උතුමන් පිරිසක්, සත්පුරුෂෝ පිරිසක් හිටපු කාලයක්. හැබැයි ඒ පිරිස මැද්දෙම මේ හිටියේ. හැබැයි පිනක් දහමක් රැස් කරගත්තේ නැහැ. තිබුණු පින ගෙවිලා ඉවරයි. මරණයටපත් වුණා රෞරව නිරේ ගිහිල්ලා උපන්නේ. ලේසි නෑ. ලේසි නෑ. දැන් මතක මේ ජීවිතේ අපිට මේ දේවල් ලැබෙන්නේ කන්න බොන්න ඉන්දිරිත තැන් මේවා මේ කර්මානුරූප සකස් වෙච්ච දේවල්. කර්මානුරූප සකස් වෙච්ච දේවල්. ඒ කර්මයේ ගෙවිලා ඉවර වෙනවා. එතකොට ඒ නුවණ තියෙන කෙනා මොකද්ද කරන්නේ? ඒ කර්මය ගෙවිලා විපාක ඉවර වෙන එක අපිට වළක්වන්න බෑ. කරන්න තියෙන අලුතෙන් පින උපද්දව ගන්නටයි. පින උපද්දව ගන්නටයි.
එතකොට අර යට සැඟවිලා තියෙන පවට විපාක දෙන්න තියෙන අවස්ථාව අඩු වෙලා යනවා. ඒක නැත්තට නැතිවලා නිවන අවබෝධ කිරීම. එතකොට පින කියන එක බලවත් කරගන්නකොට අර අකුසල් විපාක දෙන පව විපාක තියෙන අවස්ථාව අඩු වෙලා යනවා. යට තියෙනවා. ඇයි බලවත් වූ පින සැස් කරගන්න නිසා අවස්ථාව. දැන් මේ කෙනාට උනේ බලවත් වූ පින් කරගත්තේ නැහැ. පින් කරගත්තේ නැහැ. බලන්න සල්ලි වාගේ ඕන තරම්. දැන් සමහර කට්ටිය කියනවනේ අපිට සල්ලි වාගේ හොඳට තිබුණා ධන සම්පත් තිබුණා හොඳට දන් දීලා පින් කරගන්න කට්ටිය නෝ කියලා. ඉතින් මේ හොඳ උදාහරණ. එහෙම පින් කරගෙන නැහැ කියන්නේ. මහා ධනයක් තිබුණ කෙනෙක්. පින් කරගන්න එක පැත්තක තියන කාලා බීලවත් ඉඳලා නැහැ. කාලා බීලා ඉඳලා නැහැ. බලන්න සකස් වෙන හැටි ජීවිතේනේ. දැන් පිනස සසරේ ඉද්දැදී අපි කී වතාවක් නම් ওই විදිහේ ජීවිත ගත කරන්නට ඇත. මහා ධන ගුරු වෙලා ඉපදිලා නේ සල්ලි බාගෙත් ඉඳලා මේ අපුත්තු කිතාන වගේ හැබැයි කන්නේ අදින්න නැතුව ඉන්න ඇති. දරුවල්ලු නැතුව කර්ම විපාක වලට කොයිතරම් පීඩාවෙන් ඉන්න ඇද්ද. මේ විදිහේ මේ අපුත්තු කිතාන උන්ලා. ඒක තමයි සසර. පින් කරන අවස්ථාව තියෙද්දි පින් නොකර කී වතාවක් ඉන්න ඇද්ද. ඊට පස්සේ එහෙම ඉඳලා මේ මනුස්ස ලෝකෙ ඉන්න කාලේ ඉඳලා මනුස්සුන් චුත වුණාට පස්සේ නිරේ කී වතාව ළඟ උපදින්න ඇද්ද. එහෙම ගමනේ මේ අපිට අවස්ථාව ලැබිලා තියෙන්නේ දැන්. වාසනාවකට බුද්ධ ශාසනික පින් පුරවන්න. පින් පුරන්න. ඒ නිසා කල්පනා කරන්න අපේ බලන්න මේ කවුද මේ සිටුතුමාගේ ජීවිතය දිහා කලින් පින් රැස් කළා. දානයක් දුන්න පසේ බුදුරජාණන් වහන්සේ. සුගති සැප සැලසුණා. මනුස්ස ලෝක උපන් කාලේ මහා ධන කුවරයෙක් වුණා. අන්න යහපත් දේ කරොත් යහපත් විපාක ලැබෙන හැටි. එතකොට ධන කුවරයෙක් වුණාට කාලා බීලා ඉන්න හිත නැමුන්නේ නැහැ. හිත අපහදව ගත්ත නිසා. ඔන්න වැරදි දැන්. මේව හදා ගන්න ඕන අපි. අපේ ජීවිතේ තියෙනව නම් හදපාන. ඊට පස්සේ මේ ජීවිතේ අවසානයේ ගත කර අර රැස් කරගත්ත පින පසේ බුදුරජාණන් රැස් කරගත්ත ඒ පිනේ ගෙවිලා ගියා. ඊට පස්සේ බලවත් ඉස්සරහට ආවේ අකුසලයි. පාපය. සසරේ කොයිතරම් රැස් කර දීලා අපි ඇද්දේවනේ. ඒ වගේ සිතුමාට. ඒ අවස්ථාව ආවා අර සුරක්ෂිත පිනෙන් පිරුණු ජීවිතයක් ඇති කරගත්ත කෙනෙක් නොවුන නිසා නිරේ ගිහිල්ලා දුක් විඳින්න උනා. ඒ නිසා මතක තියාගන්න පිණිසුනි අපේ ජීවිතෙත් අපි මේ කර්මා රූපේ යන ගමනක් තියෙන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සිහි කරන්න කියලා. යම් කර්මයක් කරනවද තමන් යහපත් වේවා අයහපතක් වේවා තස්ස දායාදෝ භවිස්සාමි. අන්න ඒක දායාද කරගන්න. ඒක විපාකෙට යටත් අපි. යහපත කරොත් යහපත්. අයහපත කරොත් දුක පිණිස පවතින. ඒ බුදුරජාණන් වහන්සේ පැහැදිලි වෙන් කළා විදිහට කියලා දුන්නේ අයහපතෙන් වැළකීලා පින කියන එක බලවත් කරගන්න. පින් පුරන්න මේ බුද්ධ ශාසනයක් තරම් පින් පුරන්නට වෙන අවස්ථාවක් නැහැ කෙනෙකුට. ඒ නිසා සතුටු වෙන්න පින්වතුනි. මේ වාසනාව ගැන පින් කරන්න ලැබුණා. දැන් මොන වෙලාවට අපි මේ ලංකාවේ උපන්නේ. නේ? අපි හිතමු ඉන්දියාවේ උපන්නා මේ කාලේ. ස්වාමීන් වහන්සේ කෙනෙක් දකින්න නැහැ. බුදුන් උපන් දේශේ වුණාට. බණ පදයක් අහන්න නැහැ. නේ? ධාතු චෛත්‍යයක් වැඳ ගන්න අවස්ථාව හරි අඩුයි. එහෙම නැහැ. බෝධීන් වහන්සේ නමක් දැක ගන්නට එහෙම නැහැ බොහෝ තැන්වල. දැන් පිටරට බොහෝ තැන් තියෙනවා. ඇමරිකාව, ඉංගලන්තය, මේ බටහිර රටවල. ධර්මයක් නැහැ. ස්වාමීන් වහන්සේලා දකින්න නැහැ. ධාතු චෛත්‍ය දැක ගන්නට නැහැ. නේ? දානයක් දී ගන්න අවස්ථාව නැහැ.
පින් පුරන්න අවස්ථාව හරි අඩුයි. ඒ වාසනාවට මේ ලංකාවේ මේ කාලේ හරි ඉපදිලා අපිට මේ බණපදයක් අහන්න බුද්ධ ශාසනය පින් පුරන අවස්ථාව ලැබුණා. ඒ නිසා මේ තියෙන පින ගෙවෙන්න කලින් ඉවර වෙන්න කලින් පිනෙන් පිනු ජීවිතයක් ඇති කරගන්න. නේද? දවස පුරාම දවස පටන් ගන්නකොට දැන් නේ සිහි කරන්ට මම පිනෙන් පිනු ජීවිතයක් ඇති කරගන්නවා කියලා. නේ බුද්ධ ශාසනය මුණ ගැහුණා කියලා කියන්නේ යාට පින් කරන්න ඕන තරම් අවස්ථා තියෙන නුවණින් කල්පනා. ස්වාමීන් වහන්සේ කෙනෙක් දකින්න තියෙන පින් කරන්න පින්කෙත සංඝයා කියලා කියනවා. දැක බලා හිත පහදව ගන්න තියෙන මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝ රත්නය නේද? පිනක් සුගතිය උපදින පිනක් රැස් වෙනවා කියනවා. ඇඳිලිබද වන්දනා කරන්න කියන වන්දනා කරව පමණින් උසස් කුලයේ උපදින්න හේතුවක් වෙනවා. බලන්නනේ. දානි දෙන්න ඕන කියලා හිතනවා දෙන්න නෙමෙයි දෙන්න කලින් හිතන්නේ කියනවා. අනේ මේ ශ්‍රමණයන් වහන්සේට දාන ටිකක් දෙන්න ඇත්නම් ලෝභසිත දුරු කර පමණින් ඒ කර්ම විපාක කියන මහේශාක් වෙන්න හේතු වෙනවා. දාන දෙනවා කියන බහභෝග සම්පන්න ලැබෙන්න හේතු වෙනවා. ධර්මය අහනවා කියන ප්‍රඥාව ලැබෙන්න හේතු වෙනවා. බලන්න නේද පින්නතුනි පින. චෛත්‍යයන් වහන්සේලා හැමතැන වැඩ ඉන්නවා. හිත පහදවන වන්දනා කර. අනේ මේ මාගේ සාතුන් වහන්සේ නෙමෙයි වැඩ ඉන්නේ කියලා හිතාගෙන කෙනෙක් හිත පහදවන වන්දනා කළොත් ඉපමණකින් යාට මහා පින් බලයක් රැස් වෙනවා. සමහර අවස්ථාවල තියෙනවා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා ඒ පිනෙන් සුගතිය උපන් අවස්ථා. ඉතින් අද බුදුරජාණන් ධාතුන් වහන්සේලා වැඩ ඉන්න චෛත්‍යයක් වන්දනා කළා කියන හිත පහදන එයාට ඒ පින රැස් කර ගන්න පුළුවන්. බෝධීන් වහන්සේන වන්දනා කළා පින රැස් වෙනවා. පිනෙන් පිනු ජීවිත ඇති කරගන්නේම. ඊළඟට ගෙදර ඉන්නකොට අම්මා තාත්තට වන්දනාමාන කළ උපස්ථාන කළ සේවා කළ පින් පුරන්න පුළුවන්. නේ? ඊළඟට උතුම් බණපද අහලා පින් පුරන්න පුළුවන්. අනේ මේ දෙසවන් වාසනාවන්ත උනා නේද ආර්ය සත්‍ය ගැන කියවෙන ඒ පිරිසුදු බුද්ධ වචනේ අහන්න. නේ? මේ ලෝකයේ සුවපත් වූ ජීවිත ඇති වුණේ ධර්මයේ පිහිටෙන් ඒ ධර්මයේ ශ්‍රවණය කරපු සවන් යුගල ඇති කට්ටිය. මේ ජීවිතය සුන්දර කරගත්තේ. කෝටි සංඛ්‍යාත පිරිසකට සෙත සැලසූ ධර්මයක් නේ සාදු සාදු මට අහන්න ලැබුණේ. හිත පහදවගෙන ධර්මය අහන්න පින් පුරන්න පුළුවන්. නේ? ඒක තැනක තියෙනවා එක ස්වාමීන් වහන්සේ නමක් ලංකාවේ සතිපට්ඨාන සූත්‍රය සජ්ජායනා කරන එක ආරණ්‍යක වැඩ ඉද්දී. ඒ ආරණ්‍යයේ පැත්තක ගල් වෙනක් තියෙනවා. මේ ගල් වෙනේ වවුලු ටිකක් ඉඳලා තියෙනවා. මේ වවුලු ටික මේ ස්වාමීන් වහන්සේ සතිපට්ඨාන සූත්‍රය අහන එකට හිත පහදිනවා. ඒ ස්වරයට, ඒ හඬට. මේ යහපත් දෙයක් කරන්න කියන අදහස් දෙක හිත පැහැදෙනවා. ඒක විපාක හැටියට බලන්න ඒ කට්ටිය මේ වවුලු ටික එතනින් චුත වෙලා උපදින්නේ මනුස්ස ලෝකේ. පස්සේ කාලේ ඒ ස්වාමීන් වහන්සේ ළඟ ගිහිල්ලා පැවිදි වෙනවා. ඒ ගමේ උපදින්න. ඉතින් ඒ පින හේතුව අර අහපු දෙයට හිත පැහැදිච්ච එක. බණපදයට. ඒක තේරුමක් ගත් එකක් නෙමෙයි. වැටහීමක් තිබුණ හැබැයි ඒ අහපු දෙයකට හිත පැහැදුනා. ඊට පස්සේ විස්තරේ තියෙනවා මේ භික්ෂු පිරිස දවසක් අර ගල්ලෙනට යනවා. තමන් කලින් හිටපු දැන් වවුල් ගඳ. ඔහොම මෙතන හරි ගඳයිනේ කියලා පිළිකුල් සහගතව කතා කරනවා. එතකොට අර ස්වාමීන් වහන්සේ පැහැදිලි කරනවා ගඳයි කියලා කීවට කලින් හිටියේ උතන. ඒ ස්වාමීන් වහන්සේ දකින්න පුළුවන් අතීත ජීවිත විස්තර. ඉතින් සංවේගයටපත් වෙනවා ඒ ස්වාමීන් වහන්සේලා. ඒ හොඳට බණ භාවනා කරනවා නිවන අවබෝධ කරනවා මඟපල් නිවන. ඒකට බණ අහලා හිත පහදවා ගන්න. සමහර තේරෙන්නේ නොතේරෙනවට හිත පහදවා ගන්න එක බාධා කර ගන්න ඕන. අනේ සාදු සාදු සාරා සංඛ්‍ය කල්ප ලක්ෂ පෙරුම්දම් පුරලා දස මාර සීනාවන් පරාජයට පත් කළා. උතුම් වූ සම්බුද්ධත්වයට පත් වෙලා
අපගේ සාතුන් වහන්සේ දස බල ඥාන විශාරද ඥාන තුල පිහිටා මේ ධර්මයේ දේශනා කළේ පිරිසිදු බුද්ධ වචනේ. සාදු සාදු මේ සමන් යුග වාසනාවන්ත වුණානේ. ඒ බුද්ධ වචනේ ගැන අහන්ට හිත පාදවන පින් පිරෙනවා. දැන් අද කාලේ බොහෝ දුරට ඒකත් නෑ. බණ අහන්න කියනකොට තමයි වෙලාව නැති. අනික ඔක්කොම දේවල් අහන්න පුළුවන්. ඉතින් දන්නේ නෑ මේ පින ගෙවිලා ඉවර වෙනවා කියන්ට. නේ? ඒ කාලා බිලා ඉන්නකොට තේරෙන්නේ නෑ. මේක හැමදාම තියෙයි කියලා හිතාගෙන ඉන්නේ. පින ගෙවිලා ඉවර වෙනවා කියන තේරෙන්නේ. ඒකයි මේ බුද්ධ සසුන මුණ ගැහෙන වෙලාවේ පින් පුරන්ට කියලා නිතර නිතර කියන්නේ. ඊළඟට උපෝස් සීලය ආදී සීලය තුල පිහිටා පින් කරන්න පුළුවන්. නිති පන්සිල් සුරකමින් පින් කරන්න පුළුවන්. පින් පිරෙන. දැන් බුද්ධ දේශනාවල විස්තර තියෙන කෙනෙක් පංචශීලයේ රකින්නවා නම්, සත්වරණේ වළකිනවා නම්, සොරකමින් වළකිනවා නම්, වැරදි කාම සේවනයෙන් වළකිනවා නම්, බොරු කියන එකෙන් වළකිනවා නම්, මත්පැන් මදුරය පානය කරන එකෙන් වළකිනවා නම් පුණ්‍ය ගංගා පහක් යාගේ ජීවිතේට ගලනවා කියන. පුණ්‍ය ගංගා. ගඟ කියලා කියන්නේ මහා වතුරක් ගලන එක. චුට්ට චුට්ටනේ කාලයකට හිඳෙන එකක් නෙමෙයි. නිතර නිතර වතුර එන තැන. ඒ හැම නිතරම යාගේ ජීවිතේ පින කියන නදිය ගලාගෙන එනවා. පිරෙනවා. හොඳට සිල්වන්ත ජීවිතයක් තියෙනවා නම් පින පිරලා ඉතිරලා යනවා. ඊළඟට තිසරණේ පිහිටන එක. බුදුරජාන් වහන්සේ සරණ යෑම, ධර්මයේ සරණ යෑම, සංඝ රත්නයේ සරණ යෑම පුණ්‍ය ගංගා. ඒ තිසරණේ පිහිටලා කටයුතු කරනවා කියලා කියන්නේ බුදු ගුණ සිහි කරමින්, දහම් ගුණ සිහි කරමින්, සංඝ ගුණ සිහි කරමින් අන්න පින් පුරෙන දේවල්. අද කාලේ දැන් බෞද්ධය කියලා කියන කට්ටිය ඉන්නවා. දවසට කී වතාවක් නම් බුදුරජාණන් වහන්සේ ගැන සිහි කරනවද කියලා දන්නේ නැහැ. ධර්මයේ ගැන සිහි කරනවද කියලා දන්නේ නැහැ. සංඝ රත්නයේ සිහි කරනවද කියලා දන්නේ නැහැ. අනේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුදුවරයෙක් නේද කියලා. එපමණම ඒ ධර්මයේ මනාකර දේශනා කරන ලද්දක් නෙවෙයි. ඒ ශ්‍රාවක සංඝ රත්නයේ සුපටිපන්නයි නෙවෙයි. මේ අදහසවත් හිතට ඇති වෙනවා. එපමණකින් පිනෙන් පිණු ජීවිතය. ඒ නිසා පින්නතුනි මේ පින්වත් පිරිස කල්පනා කරන්න මේ හිමිදිරි උදෑසන අපේ ජීවිතයේ තියෙන මේ කර්මාරූප සකස් වෙච්ච ගමන. ඉතින් යම්කිසි කර්මයක් අපි අතීතයේ කරා ඒක විපාකයෙන් මනුස්ස ජීවිතේ ලැබුණා පිනකට. බුද්ධ ශාසනය මුණ ගැහුණා. එතකොට මේ අවස්ථාවේ අපි කළ යුත්තේ මේ පින ගෙවිලා ඉවර වෙන්න කලින් පිනෙන් පිණු ජීවිතයක් කරා අනේක. ආය දුක කරා නොයන ජීවිතයට අනේක. බුද්ධ ශාසනයක් තුළ පින් පුරන්න ආර්ය සත්‍ය අවබෝධයට මහන්සි ගන්න. ඒකට හොඳට ඉඳ අදහසක් ගන්න. මම පින් රැස් කරන කෙනෙක් වෙනවා. උදෑසන පටන් දවස් අවසාන වෙනකම් පින් කරන. පින් අතේ වැඩ කරන්න. අවසන් වෙනකොට කල්පනා කළ බලන්න දවසේ අද මම මොන වගේ පිනක්ද කරේ කියලා. දවස ගත කරන පින් කරන තිබුණ අවස්ථා හොයන්න. හිත සතුටු වෙන විදිහට ඒ පින් කරලා ඒ ගැන හිතමින් සතුටු වෙනවා මේ විදිහේ දානයක් දුන්නා. දානි දුන්න කියලා හිත අපහදව ගන්නන් එපා. දානි දුන්නා. අපරාධි කියලා හිතට හිතවිල්ලක් ආවොත් ඒ සැනින් දුරු කරන්න ඒකනේ මම දානයක් දුන්නේ. බුදුරජාණන් වහන්සේ ප්‍රශංසා කළ දෙයක් කරේ. දැන් මේ සිරිතුමාට වැරදුනේ එතරනේ. දීලා අපහැදුනා. අපරාධි. මොකද උනේ? භාවුක සම්පත් අනුභව කරන්න හිත නැමු. අපිට කීවතාවක වෙන්න ඇද්දනේ. ඒ නිසා ඒව හදාගෙන නිවර්ති වෙන්න. ඊළඟට සමාදන් වෙච්ච සීලය ආරක්ෂා කරගන්න. ධර්මය අහන්න, මව්පිය උපස්ථාන කරන්න, වැඩිහිටියන් සලකන්න. මං අද දවසේ මෙන්න මේ විදිහට මේ කටයුතු කළා. සංඝයාව බැහැ දකින්න. ධාතු චෛත්‍ය වන්දනා කරන්න. නේ? එතකොට බෝධීන් වහන්සේ උපස්ථාන කරන මේ දේවල් කරලා පින් පුරන්ට ජීවිතේ අද දවසේ මම මේ විදිහට පින් කරගත්තා නේද කියලා ඒ පින සිහි කර කර අපිට හවස නිින්දට යන්න පුළුවන් රාත්‍රියේ කොයිතරම් යහපතක්ද නේ. ඉතින් හැම දවසෙම ওই විදිහට කටයුතු කරන අපේ ජීවිත ටික ටික පිනෙන් පිරේ. මේ ජීවිතය අවසන් වෙනකොට පිනෙන් පිරුණු ජීවිතයක්
උදා වෙන්නේ. සුගතිය කරා යන ජීවිතයක් උදා වෙන්නේ. නිවන කරා යන ජීවිතයක් උදා වෙන්නේ. ඒ කරා යන්න හොඳට හිතට ගන්න ඕන. ඉතින් මේ පින්වත් සියලු දෙනාට මේ උදෑසන අපි සෙත් පතනවා. ඒ නිසා මේ පිනෙන් පිරුණු ජීවිතයක් ඇති කරගෙන සුවපත් වූ ජීවිත ඇති කරගන්න සියලු දෙනාටම වාසනාව සැලසේවා. සාදු සාදු සාදු. පින්වත්නි, අද දවසේ මේ උදා දම්සර වැඩසටහනේ ඒ ධර්ම දේශනා විකාශන දායකත්වයේ දරමින් පුණ්‍ය ධර්මයන් රැස් කරගන්නේ මොරොත්ත මඩහපොළ පදිංචි පින්වත් වීරසිංහ මහත්මයා විසින්. ඉතින් අද දවසේ රැස් කරන්ට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු. පින් කැමති සියලුම දෙවියන්ට සියලු දෙවියෝ මේ පින් දැකබලා සතුටින් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවියෝ දිව්‍ය සැපයෙන් වඩිත්වා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගනිත්වා. ඒ වගේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සීල පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. සුවසේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගන්නට වාසනාව උදා වේවා. ඒ වගේම W.A. වීරසිංහ මහත්මයා නමින් මිය පරලොව ගිය ඒ දෙමව්පියන්ට, ගුරුවරුන්ට, නෑදෑ පිරිසට මේ පින් අනුමෝදන් වේවා. විශේෂයෙන්ම ඒ වගේම B.D. මැගලින් මෑණිය නමින් මිය පරලොව ගිය ඒ දෙමව්පියන්ට, සහෝදර නෑ පිරිසට, ගුරුවරු පිරිසට මේ පින් අනුමෝදන් වේවා. මේ පුණ්‍යානුභාවයෙන් සියලු දෙනාගේ පරලොව ජීවිත සුඛී සුවපත් භාවයට පත් වේවා. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා. ඒ වගේම අද දවසේ මේ වැඩසටහනේ විකාශන දායකත්වයෙන් දරන වීරසිංහ මහත්මයා ඇතුළු සියලු දෙනාට, පවුලේ දූදරු මුණුබුරු මිනිබිරියන් ඇතුළු සියලු දෙනාට, මේ දායකත්වය සඳහා සම්බන්ධ වන උදව්පකාර කළ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. අනුමෝදන් වේ සියලු දෙනා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, සැපවත් වේවා. සියලු දෙනාට තුම් කල්ල මිතුරු ඇසුර සැලසේවා. සුවසේ පින් දහම් පුරන්ට ගෞතම බුදු සසුනේ ආර්ය සත්‍ය අවබෝධ කරගන්නට වාසනාව උදා වේවා. ඒ වගේම මේ පුණ්‍යානුභාව බලයෙන් වර්තමානයේ විවිධ ලෙඩ දුක් කරදර පීඩා වලින් විඳින ගම්වාසී රටවාසී සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවයේම සැලසේවා. තිබෙන්නා වූ කරදර පීඩා දුරින්ම දුර වේවා. සැප සාන්තිය උදා වේවා. ආර්ය සත්‍ය අවබෝධ කරගන්නට වාසනාව උදා වේවා. ඒ වගේම කොරෝනා වසංගතයෙන් රෝගාතුරව සිටින ලංකාවාසී ලෝකවාසී සියලු දෙනාට මේ පුණ්‍යානුභාව බලයෙන් නිදුක් නිරෝගී සුවපත් භාවයේම සැලසේවා. ඒ වගේ මහවිනාවාසී රටලෝවාසී සියලු පින්වත් ස්වාමීන් වහන්සේලාට, අනගාരികා මෑණියන් වහන්සේලාට, පැවිදි අපේක්ෂක දුවා දරුවන්ට මේ පුණ්‍යානුභාව බලයෙන් සියලු යහපත සැලසේවා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව උදා වේවා. යොමු ශ්‍රද්ධා රූපවාහිනී ලක්විරු ගුවන්විදුලියේ සේවය කරන සියලු දෙනාට, ශ්‍රද්ධා මාසික ධර්ම සාමාජික සමාජිකාවන්ට, අද දවසේ මේ උදෑසන ධර්මයේ ශ්‍රවණය කළ මේ පින්වත් සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙලා සියලු දෙනාට මේ පුණ්‍යානුභාව බලයෙන් නිදුක් නිරෝගී සුවපත් භව චිරජීවනයේ සැලසේවා. සුවසේ පින් දහම් රැස් කරගන්නට දෙවියන්ගේ අපුපකාර සැලසේවා. තුන් අනන්ත ආශිර්වාදයේ සැලසේවා. සියලු දෙනාට තුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව උදා වේවා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. හිමිදිරියේම හිතට වදින දේ ඔබේ දවසට ගොඩක් වැදගත්. ඉතින් හිත නිවන බණ පදයකින් ඔබේ අලුත් දවස අරඹන්න. ජීවිතය කියා දෙන උදා දම්සර